මේ පැකේජ් එකේ තිබ්බේ මෙන්න මෙහෙම. හරි කැතයි පැකේජ් එක. මේ මන් දන්නේ නෑ ඇයි කියලා මේ පැකේජ් එක මේ සෙලෝ ටේප් එකක් විතරයි තියෙන්නේ පැකේජ් එකේ. මේ පැත්තෙත් එක සෙලෝ ටේප් එකයි. සෙලෝ ටේප් දෙකකින් තමයි මේ පැකේජ් එක සම්පූර්ණ වෙලා තියෙන්නේ. මේ පැකට් එකට වුණා රුපියල් 290ක්. හැමදාම කන්න හොඳ නෑ. අපි අන්බොක්ස් පාරක් දාලා බලමු. මෙහෙම තමයි එන්නේ. අපි අන්රැප් කරමු. හැලිලවත් යයිද දන්නේ නෑ. මේකේ තියෙන්නේ රටකජු. රටකජු එකට මේ චොක්ලට් කෝට් කරලා තියෙන්නේ. ගාලා අලවලා තියෙන්නේ. කාලා බලමු. හොඳට කජු කජ්ජ තියෙනවා හොඳට. චොක්ලට් හොඳට අර එච්චර ලොකු චොක්ලට් රහක් එන්නේ නෑ. කජු එක නම් මරු. ඒකට 10න් ඉස්සර තිබ්බ ටේස්ට් එකම තියෙනවා, රහම තියෙනවා. 10න් 9ක් දෙන්න පුළුවන්. කිසිම වෙනසක් නෑ. කාලා බලලා තියෙන කට්ටිය කමෙන්ට් එකක් දාන්න. ජය වේවා.